සෙරීනා ජමේකා විලියම්ස් අවුරුදු 21 දී ලෝකේ අංක එකේ ටෙනිස් ක්‍රීඩිකාව වෙනවා. 2002 තමයි අවුරුද්ද. ඒ අවුරුද්ද විතරක් ග්‍රෑන්ඩ් ස්ලෑම්ස් හතරක් එක දිගට දිනනවා. කමෙන්ටේටර්ස්ලා කියන්නේ she is unstoppable. These are not grand slams, these are Serena slams. එච්චර හැමෝම ඉහළින් කතා කරපු මේ ටෙනිස් ක්‍රීඩිකාව 2006 වෙද්දි පල්ලම් බහගෙන පල්ලම් බහගෙන පල්ලම් බහගෙන ඇවිල්ලා එකේ ඉඳන් 81ට වැටෙනවා. 2007 දී ඕස්ට්‍රේලියන් ඕපන් එකට සෙරීනා විලියම්ස් එනවා. අන්ෆිට්, අන්ෂේප්ඩ් කියලා තමයි හැමෝම කියන්නේ. සෙරීනා ඔබ බලාපොරොත්තු වෙන්නේ පළවෙනි රවුන්ඩ් එකෙන් එළියට යන්න. හැබැයි සෙරීනා මැච් එකෙන් මැච් එක මැච් එකෙන් මැච් එක දිනනවා. අන්තිම මැච් එක එන්නේ මරියා ෂැරපෝවත් එක්ක. ඒ වෙද්දි හිටපු හොඳම ටෙනිස් ක්‍රීඩිකාවක්. හැමෝම කියන්නේ මේ මැච් එක නම් සෙරීනා පරදිනවා කියලා. පළවෙනි රවුන්ඩ් එකේ සෙරීනා දිනනවා 6යි 1යි. දෙවෙනි රවුන්ඩ් එකේ සෙරීනා දිනනවා. හැබැයි සෙරීනා ඉවර නෑ. සෙරීනා ඉවර කරන්නේ එතනින් පස්සේ ග්‍රෑන්ඩ් ස්ලෑම්ස් 15ක් දිනලා ඔක්කොම ග්‍රෑන්ඩ් ස්ලෑම්ස් 23ක් තියාගෙන. ඔයාට අද ප්‍රේස් කරන අය හෙට ඔයාව ලුක් ඩවුන් කරන්න පුළුවන්. ඇද වැටීම උසකින් වැටෙන තරමට ඔයාට රිදෙනවා වැඩි. අන්න එදාට මෙන්න මේ කතාව මතක තියාගන්න.